සුබ දවසක් යාළුවනේ. අදත් මම එන්නේ ඕගොල්ලන් වෙත අලුත් Spring Boot lesson එකක් සමගයි. අද මම ඕගොල්ලන්ට Spring Boot JPA එක සහ Inbuilt database එකක් වුණ H2 වලින් app එකක් හදාගන්න හැටි කියලා දෙන්නයි බලාපොරොත්තු වෙන්නේ. හරි, අපි දැන් වැඩේ පටන් ගමු. අපි ඉස්සෙල්ලම අපේ අලුත් ඕගොල්ලන්ට මතක ඇති controllers හදාගත්තා කියලා. අපි control එකක් හදාගමු public class avatar controller කියලා. ඒක ඇතුලේ වැඩිදුර දේවල් දාන්න කලින් අපි pom.xml එකට ගිහිල්ලා අපි මේ project එකට අවශ්‍ය dependencies දෙකක් දාගමු. මේකට අපි පාවිච්චි කරනවා Spring Boot starter data JPA dependency එක මේක. මේක දෙන්න තියෙනවා සහ inbuilt database එකක H2 වල runtime dependency එක මෙහෙම දෙන්න තියෙනවා. මේ දෙක ඕගොල්ලන්ට GitHub එකෙන් ගන්න පුළුවන්. මම ඕගොල්ලන්ට link එක එවන්නම්. ඒකෙන් ගන්න පුළුවන්. හරි. මේ දෙක දාගත්තට පස්සේ ඊළඟට අපි application properties එකේ මේ suffix prefix වලට පස්සේ අලුතෙන් variables ටිකක් characters දාගන්න ඕනේ. මුලින්ම Spring H2 console enable true කරලා දෙන්න ඕනේ. ඊට පස්සේ data source එක URL එක jdbc:h2:mem ඊළඟට colon අපේ database එකේ නම testdb විදිහට දෙනවා. ඊට පස්සේ Spring data source වල driver class name එක org_h2 driver දෙන්න ඕනේ. ඊට පස්සේ data source එකේ username එක sa password ඕන password එකක් දෙන්න පුළුවන්. දැනට අපි password කියලා දෙමු. හරි. දැන් අපි ඊළඟට avatar කියලා class එකක් හදාගමු. මේකේ අපි avatar class එකේ උඩින් add entity කියලා දෙමු. entity එකක් කරගන්න මේ class එක. ඊට පස්සේ variables දෙකක් දෙමු. private int aid කියලා සහ private string a name කියලා මෙහෙම variables හදලා දැන් අපි ඊළඟට generate කරමු getter and setters ලා මේ විදියට. ඊට පස්සේ අන්තිමටම අපි දෙමු මෙතන generate කරමු අපේ toString method එක මේ විදියට. හරි. ඊට පස්සේ අපි int aid එක උඩින් මේක අපේ database එකේ entity එකේ තියෙන පළවෙනි id එක @id කියලා දෙමු මේක. මොකද මේකෙන් තමයි අපේ primary key එකේ id එක එන්නේ. සහ මේකෙන් තමයි අපේ entity එක start වෙන්නේ. මේක දීලා ඊළඟට අපි දැන් controllers වල හදමු avatar controller කියලා control එකක්. හරි. මේක ඊළඟට ඒක ඇතුලේ අපි දැන් methods වගේක් හදමු. public string home කියලා method එකක්. මේකේ return කරමු home කියන JSP එකට. .jsp annotation එක අවශ්‍ය වන්නේ නැහැ. ඒ වෙනුවට අපි ඒක අවශ්‍ය වන්නේ නැත්නම් මෙතන suffix එක j.jsp දුන්න නිසායි. හරි. දැන් මේකම දීලා මේකේ ඊළඟට මේකේ අපි request mapping එකක් දෙමු slash වලට. ඒ කියන්නේ 8080 port එකට ගිය ගමන්ම වැඩ කරන විදියට. හරි. මේක දැන් save කරලා ඊළඟට තවත් අපි request mapping එකක් දෙමු. මේක ඇතුලේ කියමු add avatar කියලා. /add avatar කියලා දෙමු. ඊට පස්සේ public string add avatar කියලා method එකක් හදාගමු. ඒක ඇතුලේ දෙමු return කරමු අපේ home එක මේ විදියට. හරි. දැන් ඊළඟට අපිට avatar class එකකුත් ඕනේ. අපි avatar class එක හදාගත්තා. දැන් ඊළඟට avatar control එකේ අපි මේ add avatar ඇතුලේ අපේ
avatar object එකක් හදාගමු parameter එක avatar කියලා. දැන් මේක save කරමු. ඊළඟට අපි home.jsp එකක් හදාගත්තනේ. ඒකේ අපි form එකක් දැන් දෙමු. form එකක් දෙමු. action එක දෙමු අපි add avatar කියලා. ඊට පස්සේ input field එකක් දෙමු. type එකේ දෙමු අපි text කියලා. ඊළඟට name එකට අපි දෙමු AID කියලා. අපේ මේ avatar class එකේ දුන්න AID එක. ඊට පස්සේ ඒක close කරලා br tag එකක් දෙමු. ඊට පස්සේ තව input tag එකක් දෙමු. input type සමානයි text. name එක අපි දෙමු ආපහු a name කියලා මේ විදියට. ඊට පස්සේ br tag එකක් ආපහු දෙන්න ඕනේ. අන්තිමට අපි input type එකක් දෙමු submit tag එකක්. submit tag එකක් දෙමු. එතනත් අපි break tag එකක් දාගමු මේ විදිහට. අන්තිමටම අපි form එක close කරගමු මේ විදිහට. හරි. දැන් ඊළඟට අපි දැන් මේවා හදාගත්තා. දැන් තවත් ඕන වෙන අපිට ඉන්ටර්ෆේස් එකක්, repository එකක් හදන්න ඕන වෙනවා. මේ repository එකේ අපි ඒක ඉන්ටර්ෆේස් එකක් විදිහට තමයි අපි හදන්නේ. avatar repo කියලා ඉන්ටර්ෆේස් එකක් හදනවා. ඒක extend කරන්න පුළුවන් අපිට CRUD repository එකට මේ විදිහට. මේකෙන් ඇත්තටම අපේ CRUD operations අපිට ඕන දෙයක් කරගන්න පුළුවන්. අදට අපි කරන්නේ save කියන function එක විතරයි කරන්නේ. මේකේ CRUD repository එක ඇතුළට අපි avatar object එක දීලා id එකේ type එක දෙමු integer කියලා මේ විදිහට. දැන් මේක save කරගමු. හරි. ඊළඟට avatar control එකේ අපි avatar control එක ඇතුලේ හදාගමු අපේ avatar repo එක. object එකක් හදාගමු avatar repo කියලා. මේක අපි add auto wired කරගමු. ඊළඟට අපි add avatar method එකේ avatar repo.save කරගමු අපේ avatar object එක මේ විදියට. හරි. දැන් අපේ avatar control එක හරි. application properties උත් හරි. avatar repo එකෙත් ඔක්කොම හරි. ඊළඟට දැන් තියෙන අපිට මේක run කරලා බලන්නයි තියෙන්නේ. අපි දැන් මේක first project application එකකින් run project main කියලා run කරගමු. ඔක්කොම හරියට run වෙනවා. දැන් අපි අපේ browser එකට යමු. browser එකේ localhost 8080 දෙමු. දැන් අපිට අපේ form එක ආවා. submit button එකත් එක්ක id එක සහ name එකට fields තියෙන එක තමයි අපිට ආවේ. දැන් අපි ඊළඟට localhost 8080/h2-console කියන එකට යමු. මේ තියෙන අපේ h2 database එක. මේක අපි මතකද username එක දුන්නා sa කියලා, password එක දුන්නේ password කියලා. දැන් test correction කරාම test success නම් අපි password එක නැවත දීලා මේක connect ඔබන්නයි තියෙන්නේ. දැන් අපේ database එක තියෙනවා. dbmms එක තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති අපේ avatar කියන
table එකක් හැදිලා තියෙනවා. මේකේ fields දැනට තියෙන AID සහ a name කියන දෙක විතරයි. අපිට මේකට දැන් data add කරගන්න පුළුවන්. මතක තියාගන්න මේක තමයි beauty එක අපේ Spring Boot වල. beauty එක සහ magic එක Spring Boot වල. මේ විදිහට අපිට දැන් අපි හදාගත්තා මුලින්ම avatar class එකක්. ඒකේ AID name දීලා getters and setters දාලා toString එක method එක apply කරා. ඊළඟට avatar control එකේ class එකේ අපි හදාගත්ත add auto wire කරා avatar repo එක. ඊළඟට request mappings දුන්න slash එකට සහ add avatar එකට ඒ add avatar method එකෙන් අපි avatar repo එක save කරා avatar return කරා home එකට. එහෙම කරලා තව අපි form එකක් හැදුවා add avatar කියලා. ඊළඟට ඒකේ text එකයි AID එකයි a name එකයි දුන්නා. ඊට පස්සේ ඒක submit කරා. හරි. දැන් අපි බලමු මේකට values වගේක් දීලා වැඩ කරනවද කියලා. 11 ID එකට නමට Kulesh දීලා අපි දැන් submit කරමු. මොකක් හරි වුණා. අපි දැන් ගිහිල්ලා බලමු මොකද උනේ කියලා database එකට. දැන් මේක run කරාම අපේ field එක හැදිලා තිනවා 11 Kulesh කියලා. මේක තමයි Spring Boot වල තියෙන magic එක. මේ විදිහට තමයි අපි database එකක් connect කරන්නේ. Inbuilt database එකක් අපි connect කරේ Spring Boot application එකට. අපි දැන් තවත් field එකක් දෙමු. 14 san man කියලා දීලා submit කරමු. නැවතත් select from avatar එක දීලා අපිට දැන් පේනවා 14 san man කියලා save වුණා. මේ විදිහට තමයි අපි අපේ Spring Boot වල application එක හදාගත්තේ. හරි. අපි දැන් කරමු තව දෙයක් කරමු. අපි මෙතන තව fields ටිකක් දාලා මේවා database එකට add කරගමු. මෙතන input type එකක් දෙමු අපි. text කියලා name එක දෙමු. ability කියලා. ඊට පස්සේ break tag එකක් දෙමු. මේ විදිහට. මේක save කරලා අපි avatar class එකටත් යන් ආපහු. එතන අපි තව field එකක් දෙමු private string ability කියලා. මේ විදිහට. ඊළඟට අපි toString method එක වෙනස් කරගන්න ඕන නිසා සහ getter setters ආපහු තව දෙකක් දෙමු. ability එකටත්. හරි. ඊට පස්සේ අන්තිමට අපි toString method එක generate කරගමු ආපහු සැරයක්. මේ විදිහට. හරි. මේක save කරලා අපි avatar control දැනට avatar control එක හරි. avatar repo එකත් හරි. home.jsp එකේත් හරි. අපි දැන් මේක run කරලා නැවත බලමු. අලුතෙන් values add කරගන්න. අපි දැන් first project application එක run කරමු. stop and rerun. කිසි අවුලක් නැතුව අපේ app එක වැඩ කරනවා. අපි දැන් database එකට යමු. දැනට fields තුනක් add වෙලා තියෙනවා. ID එක, name එකට සහ ability එකට. අපි දැන් නැවතත් database එකට ඇතුළත් වෙමු. password එක දීලා හරි. දැන් අපි avatar select කරාම san man කියලාත් ඇවිල්ලා තියෙනවා. අපි මේක දැන් delete කරලා දැනට අලුත් row එකක් දෙමු. එතන 7 Spider-Man can fly කියලා දෙමු. දැන් submit කරමු. හරි. data ටික ගියා. දැන් අපි නැවත select කරාම අපිට හම්බෙනවා AID ability a name එක Spider-Man සහ can fly කියලා. හරි. මේ විදිහට තමයි අපි Spring වල Data JPA starter data JPA එක සහ මෙතන Spring Boot starter Data JPA එක සහ H2 runtime database එකකින් වැඩ කරන්නේ මේ විදිහටයි අපි. හරි. අද දවසේ පාඩමෙන් ඕගලන්ට
මං කියලා දුන්නා ඔයගලන්ට pom.xml එකේ මේ dependencies දාලා ඒවෙන් avatar class එකක් හදලා control එකක් හදලා සහ repository එකක් හදලා අපි database එකකට inbuilt database එකකට pass කරගන්න හැටි මං අද ඔයගලන්ට කියලා දුන්නා. හරි. අද පාඩමෙන් මෙච්චරයි යාළුවනේ. ඊළඟ දවසේ ඉඳලා මම ඔයගලන්ට REST API වල පටන් ගන්න තමයි උත්සාහය. හරි. අපි දැන් අදට පාඩම නවතුමු. ඊළඟ දවසේ තවත් පාඩමකින් නැවත හමුවෙමු. එතකන් සුබ දවසක් යාළුවනේ. ස්තුතියි.